මුලින්ම ඔබතුමන්ලා දකින්නට ඇති පහුගිය සතියේ අතිගරු ජනාධිපතිතුමා විසින් ඉදිරිපත් කරන අයවැය ඇත්තට වශයෙන්ම අලුත් අයවැයකට වඩා මේ රට ආර්ථික ප්‍රපාතයට හා බංකොලොත් භාවයට ගිය අවුරුද්දේ පත්වීමෙන් පස්සේ ඉදිරිපත් කරපු අයවැය දෙකක් තිබුණා. පළවෙනි අගෝස්තු 2022 අගෝස්තු මාසයේ එක අයවැයක් පිටුවලා අලුත් නැම්මක් රියලිස්ටික් අයවැයක් යථාර්ථවාදී අයවැයක් ඉදිරිපත් කරා සුරංගනා ලෝකවල තියාගෙන මිනිස්සුන්ව මුලා කරනවා වෙනුවට සීනි බෝල වෙදෙනවා වෙනුවට අයිස්ක්‍රීම් දෙනවා වෙනුවට ලොසින්ජර් දෙනවා වෙනුවට යථාර්ථවාදී අයවැයක් ඉදිරිපත් කරා. ඒ අයවැය තවදුරටත් ඉදිරියට අරගෙන ගිහිල්ලා 2023 වර්ෂය සඳහා නොවැම්බර් මාසයේ අයවැයක් ඉදිරිපත් කරා. දැන් මේ 2024ට අපි ඉදිරිපත් කරලා තියෙන්නේ ඒ ඉදිරිපත් කරන ලද නව නැම්මේ ඊළඟ දිගුව හැටියට. දැන් අපි ඉංග්‍රීසියෙන් කියනවා proof of pudding in the eating කියලා. ඒ කියන්නේ පුඩින් වල රස ගැන අපි නිකන් කතා කියලා හරියන්නේ නැහැ. කාලා බලන්න ඕනේ. ඒ වගේ අපේ ඉදිරිපත් කරන වැඩපිළිවෙලේ මාස 18 තුල අපි ඇති කරගත්ත ප්‍රගතිය මම හිතනවා අපි ඒ තිබුණු තත්ත්වයක් එක්ක එකතු වෙලා බලන්නට ඕනේ. ඒකෙන් පේනවා අපි රට යම් කිසි තැනකට යනවද, ගමන හරිද, නිවැරදි දිශානතියේ ඉන්නවද. අපි කවුරුවක්වත් පිළිගන්නේ නැහැ, කියන්නේත් නැහැ අපි සම්පූර්ණයෙන්ම සියලු ප්‍රශ්න වලින් මිදලා නැහැ කියලා. මිදලා කියලා. අපිට ලෝචාල අභියෝග රාශියක් තියෙනවා. දීර්ඝ ගමනක් යන්න තියෙනවා. නමුත් 2022 අප්‍රේල් මැයි ජූනි ජූලි මාසවල ජීවත් වුණු ඔබට මතක නම් සමහර වෙලාවට අපිට ශ්‍රී ලාංකිකයෝ හැටියට ඉක්මනට මතකයි අමතක වෙනවා අපි තිබුණු තත්ත්වය. පැය 13ක් ලයිට් කපනවා. දවස් 5ක් පෙට්‍රල් කිව් වල ඉන්නවා. ලංකාවේ පෙට්‍රල් කිව් 1500ක් විතර රටපුටා හිටියා. හැම තැනම එකෙන් ප්‍රචණ්ඩත්වයේ වෙත ගියා. සමහර මිනිස්සු මැරලා වැටුණා. ගෑස් නැහැ මාස 2-3ක්. බෙහෙත් ටික නැහැ. සල්ලි තිබුණත් ආනයනය කරන විදියක් නැහැ. ඕපන් කරොත් LC එකක් ඒකට ඔන කරන්නේ නැහැ. මුළු රටම මහ විශාල ආඝාතයකින් වෙල්ල තිබුණේ. ඉන්ෆ්ලේෂන් එක උද්දමනය ආහාර උද්දමනය 95යි සාමාන්‍ය උද්දමනය 70යි. ඒ තත්ත්වයක් එක්ක තියෙනකොට සංචාරයකට එන්න විදියක් නැහැ. ආවොත් පෙට්‍රල් තියෙද දන්නේ නැහැ. ලයිට් කපලා තියෙනොත් දන්නේ නැහැ. සංචාරක ව්‍යාපාරය කඩලා වැටලා තියෙනවා. පොහොර ටික නැහැ. ඊට පෙර තිබුණු යලකන්නේ මහකන්නේ විශාල අකරතැබ්බයක් අපිට තිබ්බා. ඒකත් එක්ක සාපේක්ෂව අද කුම තත්ත්වේ අපිට පොහොර ලබා දෙන්න පුළුවන් වුණා ගොවියට හොඳ යලකන්නයක් මහකන්නයක් ලැබුණා. අපිට ඩොලර් එක පාලනය කරගන්න පුළුවන් වුණා අද වෙනකොට මේ අවුරුද්දට 11%කින් ඩොලරය වර්ධනය වෙලා තියෙනවා. අවපාතනය වෙනවා වෙනුවට. අපිට උද්දමනය පාලනය කරගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. 70% තිබුණු උද්දමය ඍණ 2.5 වෙනකන් අඩු කරගන්න අපිට හැකියාව ලැබිලා තියෙනවා. අපිට සංචාරකයන්ගේ ප්‍රමාණය ගිය අවුරුද්දට සාපේක්ෂව අපි හිතනවා ගිය අවුරුද්දේ ලක්ෂ 7ක් ආවා. 7,29,000ක් මේ අවුරුද්දේ ලක්ෂ 14.15ක් අතර ප්‍රමාණයක් එයි. 100ක වර්ධනයක් කරගන්න පුළුවන් වුණා. රුපියලට සාපේක්ෂව හොඳ අගයක් ලබා දීපු හින්දා සහ රුපියල මාකට් ෆෝස් එකට අවශ්‍ය වෙලාවට වෙළඳපොළ අගයට අනුව පාකිරීම හේතු කොටගෙන සාමාන්‍ය ක්‍රමය තුලින් බැංකු හරහා රුපියල යවන්නට තීරණය කරලා තියෙනවා මේ රටේ ජනතාව. දුක් විඳලා යවන මුදල. එතකොට ගිය අවුරුද්දට සාපේක්ෂව අපි බලාපොරොත්තු වෙනවා 50කට 60කට වඩා අධික රෙමිටන්ස් වල වැඩිවීමක් සිදු වෙයි කියලා. ඒකෙන් පේනවා අපි නිවැරදි දිශාවේ මේක කළමනාකරණය කරගෙන යනවායි කියන එක. හැබැයි ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ගිය අවුරුද්දේ වැඩි වෙච්ච මිල මුදල් අඩු වෙලා තියෙනවා කියලා. අපි කරලා තියෙන්නේ තවදුරටත් වැඩිවීම පාලනය කර ගැනීම. මේක හරියට අපි ගිය අවුරුද්දෙත් කිව්වා ඒ අවස්ථාවේදී ආර්ථිකය පල්ලෙහාට කඩා වැටීගෙන යන වාහනයක් වගේ.
තිරිංග දාලා එක නවත්ත ගන්න ඕන. ඊට පස්සේ ප්‍රපාතයෙන් උඩට අරගන්නට ඕන. ඊට පස්සේ තමයි නැවත ගමන් කරන්නට පුළුවන් වෙන්නේ. අපි මේ නැවත ගමන් කරන්නට අවශ්‍ය ඉංග්‍රීසියෙන් කියන ස්ටැබිලිටි එක තමයි අපි මේ ස්ථායීකරණය තමයි අපි මේ දැන් කරගෙන යන්නේ. මම හිතනවා අපි යම් විශාල ප්‍රමාණයකට මේක සාර්ථකව කරගෙන යන්නට අපිට හැකියලා තියෙනවා කියන එක. ගිය අවුරුද්දේ මුලින්ම මුදල් ඇමතිවරයා හැටියට ඊට පස්සේ විදේශ ඇමතිවරයා හැටියට අපි පිටරටට යනකොට බොහෝ අය අපිට හිතවත් විදේශ රටවල් වල රාජ්‍ය නායකයෝ විදේශ අමාත්‍යවරු මුදල් අමාත්‍යවරු කිව්වේ ලංකාව වගේ මෙච්චර හොඳට තිබුණු රටක් මෙච්චර දුරට කඩා වැටීම පිළිබඳ අපිට තියෙන විශාල කම්පනයක්. හැබැයි මේ අවුරුද්ද ගියාම මේක අනිත් පැත්ත. මේ අවුරුද්ද කියන්නේ කොහොමද ඔච්චර ඉක්මනට ඔබ උද්දමනය පාලනය කරගත්තේ? රුපියල් අවපාතනය වීම පාලනය කරගත්තේ? තිබුණු කියුස් ටික නැති කරගත්තේ? කියන එක පිළිබඳව ඔවුන් කතා කරනවා විතරක් නෙවෙයි උන් කියනවා මේක අනිත් රටවල් වලටත් හොඳ පාඩමක් කියන එක. අපි මේක කල්පනා කරලා බලලා සංසන්දනය කරලා කරන්න කියලා ඉල්ලන්නේ තවත් රටවල් 5-6ක් අපි හා සමානව. සිම්බාබ්වේ රාජ්‍ය අපිට 80 90 2000 මුල් කාලයේදී කිව්වේ bread basket of Africa. මුළු ඇෆ්‍රිකාවටම අවශ්‍ය ඒ ධාන්‍ය ටික සපයපු රට. ග්‍රීසිය. ආජන්ටිනා කියන්නේ පළවෙනි ලෝක යුද්ධ දෙවෙනි ලෝක යුද්ධයට පෙර පළවෙනි ලෝකේ රටක්. ඒත් එක්කම ලෙබනනය වගේ රටක්. මැද පෙරදිග සිංගප්පූරුව කියලා. ඉතින් ඔය කඩා වැටීම ආරම්භ වෙච්ච ඒ රටවල් නැවත ගොඩ නැගෙන්නට වෙනසුවාලා අවුරුදු 10ක් 15ක් ගියා. උද්දමනය පාලනය කරගන්නට බැරි වුණා. සමහර වෙලාවට උද්දමනය 200% කර වෙලා තියෙනවා. අවුරුදු 5-6ක් තිස්සේ. දැන් ලෙබනනයේ කවුරුවක්වත් කියන්නේ නැහැ කොච්චර වෙලාවද පව කට් කියන එක. පව කීයද කියලා තමයි කියන්නේ. පැය දවසකට පැය 4යි 5යි. ඉතින් මේ තාමත්ම අමාරු අවස්ථාවකින් මම හිතනවා අපි තාමත්ම කැපවීමෙන් වැඩ කරලා විශේෂම මේ රටේ ජනතාව තමයි මේකේ බාර දරාගත්තේ. අපිට තීන්දුව తీරන ගේන්න පුළුවන්. නමුත් ඒකේ දුක ඒකෙන් දැනෙන අසීරුභාවය දරාගත්තේ මේ රටේ ජනතාව. නමුත් උන් තේරුම් අරගෙන ඒක කරගත්ත හින්දා අපි එදාට සාපේක්ෂව හොඳ තැනක ඉන්නවා. කුෂි කර්මාන්තය නැගී සිටලා තිබෙනවා. සංචාරක කර්මාන්තයේ පුනරුද්දයක් ඇති වෙලා තියෙනවා. පිටරට සිටින අපේ මිනිස්සු මුදල් යවනවා. ඩොලර් එක ශක්තිමත් වෙලා තියෙනවා. සියලු ආකාරයේ කියුස් ටික අපි පෝලින් ටික නැති කරලා තියෙනවා. විදුලි බලය සම්පූර්ණ අවස්ථාවටම ලබා දීමේ ක්‍රමවේදයක් අපි සකස් කළා. ඒකයි මම කිව්වේ මේක ස්ථායීකරණය. හැබැයි මීට උඩට යන්නට නම් අපි මොනවද කරන්නට ඕන? අලුතින් ආයෝජන එන්නට ඕන. රැකියාව උත්පාදනය කරන්නට ඕන. රැකියාව වැළඳපොළට නිර්මාණශීලී තරුණ එකතු කරන්නට ඕන. පිටරට යන අපේ දරුවෝ අපේ දක්ෂ අය වෙනුවෙන් අලුතින් අය බිහි කරන්නට ඕන. මේ අයවැය ඒ අනාගතය දිහා බලලා තමයි කටයුතු කරලා තියෙන්නේ. මොකද්ද? විශාල වගකීමක් පාරලා තියෙනවා ඩිජිටල් කරණයට. මුදලක් ලබා දීලා ඩිජිටල් කරණය තුලින් අපි උත්සාහ කරනවා රෙඩ් ටේප් කියලා කියනවා. නිලධාරීවාදය මගහරගෙන තා ශක්තිමත්ම මේක වැඩ කරන්න පුළුවන්ද? ඊට පස්සේ කෘෂි නවීකරණය කිරීම ඉතාමත්ම වැදගත්. ගොවියා 27ක් මේ රටේ වැඩ කරන ප්‍රජාවෙන් ඉන්නේ ගොවියෝ. හැබැයි වුන් ජාතික ආර්ථිකයට සපයන්නේ 8.7ක්. කියන්නේ වැඩියෙන්ම මහන්සි වෙලා වැඩ කරලා අඩුවෙන්ම උපය ගන්න ඉන්නේ ගොවියෝ. ඒකත් ඒ අරගන්න මුදලුත් පොලිකාරයන්ටයි බැංකු වලටයි ගෙවනවා. ඔවුන්ව මේකේ මුදවා ගැනීම සඳහා කුෂි කර්මයේ නවීකරණය කර ගැනීම සඳහා වැඩපිළිවෙලක් අපි ඉදිරිපත් කරන්න යෝජනා කරලා තියෙනවා. ඒත් එක්ක විවිධ රටවල් එක්ක අපි කටයුතු කරනවා. අලුත් තාක්ෂණය, අලුත් ප්‍රභේද, පෝර භාවිතය පිළිබඳව ඔවුන්ට නිසි කළමනාකරණය කිරීම පිළිබඳව වැඩි උනන්දුවක් දක්වීමට අපි උත්සාහ කරනවා. අධ්‍යාපනයට විශාල මුදලක් වෙන් කරලා තියෙනවා. අලුත් අධ්‍යාපන ක්‍රමයක් තුලින් ප්‍රයිවට් යුනිවර්සිටිස් ඇති කිරීම තුලින් තරඟකාරී වෙළඳපොළක් සහ නිර්මාණශීලී දරුවෝ ඉදිරියට ශ්‍රම වෙළඳපොළ දායක කිරීම සඳහා අවශ්‍ය පසුබිම සලසලා දීලා තියෙනවා. ඒ හින්දා තමයි මම හිතනවා
අපිට හැකි වෙලා තියෙන්නේ මේ අඩිතාලම දාලා ඉදිරියට ගෙනියීම සඳහා අවශ්‍ය කටයුතු ටික කරගෙන යන්නට. ඒ අරුණම විප්ලවීය තීන්දුව తీරන රාශියක් අරන් තියෙනවා. අපේ රජයේ ඉඩම්වල රජයේ දේපළවල මහල් නිවාසවල පදිංචි වෙලා ඉන්න අයටත් ඒ දේපළවල අයිතිය ලබා දෙන්න. ඒ දුප්පත් අපේ රටේ ජනතාවට. මෙච්චර කල් ඒක කරේ නැහැ. ඊළඟ වැදගත්ම දේ ශ්‍රී ලංකාවේ ඉඩම් ඔබ දකින්නට ඇති IMF ආයතනයේ විසින් සකස් කරන ලද වාර්තාවේ එකක් ප්‍රකාශ කරන්නේ ඉඩම් හරි විදියට කළමනාකරණය කරගෙන නැහැ. ඉඩම් වල වගා කිරීමේ අයිතිය ලබා දීලා නැහැ. ඒක ඉතා ප්‍රශ්නකාරී දෙයක්. 80%ක් ඉඩම් රජයේ ඉඩම්. ඉතින් අපි විප්ලවකාරී ලෙස තීන්දුව తీරන අරන් තියෙනවා ගොවියට මේ ඉඩම් වල අයිතිය ලබා දෙන්න. කවදාවත් නොකරපු දේවල්. ඉතින් මම හිතනවා මේක අනාගතය දිහා බලන හැරවුම් ලක්ෂ්‍ය දිහා බලන හැමදාම ෂීට් බෙදා දෙන කොමෝඩ් බෙදා දෙන ලයිට් බෙදා දෙන ක්‍රමය වෙනුවට අලුත් ආර්ථික නැම්මකට අවශ්‍ය පසුබිම සලසන යටිතල පහසුකම් ලබා දෙන අයවැයක් අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ හින්දා තමයි අපි විශ්වාස කරන්නේ ඊයේ විවිධ දේවල් කියපු ආකාරයේදී ඡන්ද 122ක් මේක පාක්ෂව ලැබුණේ කියන එක අපි තාමත්ම සන්තෝෂයෙන් ප්‍රකාශ කරන්නට ඕන. නමුත් විපක්ෂය මේක දිහා බලන්නේ රටේ ආර්ථිකය පිළිබඳ කිසිම කතාවක් නැහැ. මේ බජට් එකක් යනවා ක්‍රිකට් එකක් අල්ලගෙන උදේ ඉඳලා හවස වෙනකන් ක්‍රිකට්. අදත් ක්‍රිකට්. වෙන වැඩක් නැත්නම්. ක්‍රිකට් ගන්න මිනිස්සුන්ට ක්‍රිකට් ගන්න දෙන්න ඕන. ප්‍රශ්නයක් නැහැ. ඒතර වෙන ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදය යන්නට ඕන. මෙච්චර වැදගත් මේ රට බංකොලොත් වෙලා තියෙද්දි රට අලුතින් දිශාවකට යොමු කරද්දී කී දෙනෙක්ද පෞගිය කාලය තුල විපක්ෂයේ මේ බජට් එක පිළිබඳව ආර්ථික විද්‍යානුකූලව කරු ඉදිරිපත් කරේ. මේ වෙනුවට වෙනත් යෝජනා ඉදිරිපත් කරේ. සාම්ප්‍රදායිකව මේ ඉඳලා බැන්නා. ඊට පස්සේ උදේ ඉඳලා හවස වෙනකන් ක්‍රිකට් කතා කරනවා. හැමදාම උදේ 27 කියලා ප්‍රශ්නයක් මතු කරනවා ක්‍රිකට් ගැන කතා කරනවා. ක්‍රිකට් විතරද මේ රටේ මිනිස්සුන්ට තියෙන්නේ? ක්‍රිකට් ගහන ළමයින්ට ක්‍රිකට් ගන්න දෙන්න ඕන. ඒක වැදගත් නෑ කියන එක නෙවෙයි. නමුත් ඊට වඩා වැදගත් නැද්ද මේ විශාල ආර්ථික අයවැය? මේ අයවැය ගැන කතා කරන්නේ නැද්ද? මේ රට වැටලා තියෙන තැනෙන් ගොඩ ගන්නේ කොහොමද කියන එක පිළිබඳව වැදගත් වගකීම් සහිත විපක්ෂයක් ඇටියට යෝජනා ඉදිරිපත් කරන්නේ නැද්ද? අඩුපාඩු ගැන විතරමයි කියන්නේ. දැන් ඒකත් එක්ක බලනකොට අපි හිතනවා අපිට කෙටි කාලීන විසඳුම් නැහැ. අපි මේ ඉස්සෙල්ලත් කියලා ආකාරයට ලංකාව ලෝකයේ අඩුවෙන්ම බදු අය කරන රටවල් අතරින් 8 වන ස්ථානයේ ඉන්නේ. වැදගත් අපේ ජනමාධ්‍යකරුවන් ඉන්න ඔබතුමන්ලා දන්නවා. අපිට උඩින් ඉන්නේ හයිටියයි, සෝමාලියාවයි, සුඩානයයි, ඉරානයයි, වෙනිසුවේලාවයි, නයිජීරියාවයි. වෙනිසුවේලාවයි, නයිජීරියාවයි, ඉරානයයි හුඟක් රැඳිලා පවතින්නේ තෙල් මත. එහෙමනම් අපි ඉන්නේ කවුරු එක්කද? හයිටියයි, සුඩානයයි, සෝමාලියාවයි. දැන් මෙතනින් අපි එල්ලීට ගැලවිලා එන්නට ඕන. එකෙන් අදහස් කරන්නේ නැහැ නැවත නැවතත් ගන්න බද්ද වැඩි කරන්න ඕන. ඒක වෙනස් කරන්නට ඕන. හැබැයි බදු දැලෙන් රිංගල යන කට්ටියව බදු දැලට එකතු කරගන්නට ඕන. මිලියන 22ක් ඉන්න රටක සක්‍රිය ආදායම් බදු ෆයිල් තියෙන්නේ ලක්ෂයක් නම් පේයිඩ් ටැක්ස් එක අරුණම එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අඩු ගානේ මිලියන 2-3ක්වත් යම් ප්‍රමාණයක බද්දක් ගෙවන්න ඕනේ. නැත්තම් කොහොමද රටක් කරගෙන යන්නේ? මෙච්චර කාලයකට කටින් විතරයි වචන කිව්වේ. නමුත් අපි මේ අවුරුද්දේ ප්‍රායෝගිකව කරුණු ඉදිරිපත් කරලා තියෙනවා. බැංකු account එකක් open කරන්න ඕන නම් අවුරුදු 18ට වැඩි නම් අරගෙන යන්න ඔබේ number එක. අලුතින් property එකක් ගන්නවා නම් ලබා දෙන්න ඔබේ file number එක. අලුතින් කාර් එකක් රෙජිස්ටර් කරනවා නම් ලබා දෙන්න යම් ප්‍රමාණයක් ගෙවන්න ඕන. නැත්නම් මේක පවත්වාගෙන යන්න බෑ. එංගලන්තය දලනාශක නිෂ්පාදනයෙන්
කොටසක් හැටියට 34ක් බදු වශයෙන් අය කරගන්නවා. ලංකාව අය කරගන්නේ 8.5යි. අප හා සමානව ඉන්න රටවල් අතර සාමාන්‍ය අගය දළදාතික නිෂ්පාදනයෙන් 26.5ක් අවුරුදු 2022 අවුරුද්දේදී අය කරගත්තා. අපි අය කරගන්නේ එකෙන් 3න් 1යි. මොකද 8.5යි. 1995 වර්ෂයේ මම පාර්ලිමේන්තුවේත් කිව්වා අපි අය කරගෙන තිබෙනවා 1985 වර්ෂයේ 23ක් බදු වශයෙන්. අපි දැන් අය කරගන්නේ 8යි. ඉතින් මේ බදු දැලෙන් රිංගා යන අය කොටු කරගන්නට. ඒ මුදල නැතුව අපිට බෑ මේ රටේ සුබ සාධන ආර්ථිකයක් පවත්වාගෙන යන්න. අපිට නිදහස් අධ්‍යාපනය රැක ගන්නට ඕන නම්, නිදහස් සෞඛ්‍ය රැක ගන්නට ඕන නම්, යටිතල පහසුකම් ලබා දෙන රැක ගන්න ඕන නම්, ආරක්ෂිත රටක් තුල නිර්මාණශීලී ලෙස ඒ පරිසරය සකස් කරන්නට ඕන නම් ආයෝජනය කරන්න ඕනේ. ඒ ආයෝජනය එන්නට ඕනේ බදු වලින් මිසක් වෙන විදියකින් නෙවෙයි කියන හින්දා තමයි අපිට මේක කරන්නේ. විශේෂයෙන්ම වක්‍ර බදු අපි දිගින් දිගටම වැඩි කරොත් වැට් වගේ සාමාන්‍ය මිනිහට තමයි පහර වදින්නේ. හින්දා ඍජු බදු වැඩි කරන්නට. ඍජු බදු කියන්නේ වැඩියෙන් උපයනකොට වැඩියෙන් ගෙවන්න. හැම රටකම ගෙවනවා ඒක. ලෝකයේ සාමාන්‍යයෙන් බදු ගෙවන ප්‍රතිශතයක් තියෙනවා පිළිගත්තු. ප්‍රශස්ත ප්‍රතිශතයක් 60ක් වක්‍ර බදු. 40ක් ඍජු බදු. ලංකාවේ එක කන පිට ගිහිල්ලා තියෙන්නේ. 80ක් 81ක් වක්‍ර බදු. දුප්පතාගෙන් හැමදෙනාගෙන්ම ගන්න එක. ලුණු වලටයි, ලූණු වලටයි, සීනි වලටයි බද්ද ගන්නකොට හැම මිනිහම බදු ගෙවන්නට ඕන. යම් ප්‍රමාණයක් ගෙවන්නට ඕන. නමුත් වැඩියෙන් උපයනකොට වැඩියෙන් ගෙවන ක්‍රමය හරියට ක්‍රියාත්මක වෙලා නැහැ. ඒ හින්දා තමයි මම හිතන්නේ අපි මේ බජට් එක තුල ප්‍රායෝගිකව ශක්තිමත් ලෙස බදු අය කර ගැනීම සඳහා අවශ්‍ය ඒ පදනම ලබා දීලා තියෙන්නේ. එම නිසා මම හිතනවා මෙම බජට් එක ප්‍රායෝගිකව භූමියේ ඉඳගෙන අමාරු තීන්දුව తీරන අරගෙන ඉදිරි ගමන සඳහා නව නැම්මක් ඇති කිරීමට කරන ලද උත්සාහයක්. ඒ තුලින් අපි පුනර්ජනනීය විදුලි බලය නිෂ්පාදනය කරලා විදුලි බලය සඳහා වැය වෙන මුදල් අඩු කරන්න බලනවා. ඩිජිටල් තාක්ෂණය සඳහා ආයෝජනය කරලා ඩිජිටල් කරණය තුලින් වංචාව දූෂණය හා අකාර්යක්ෂමතාවය නැති කරන්න උත්සාහ කරනවා. අලුත් one stop shop එකක් තුලින් අලුතෙන් ආයෝජන කැඳවීම සඳහා අවශ්‍ය පසුතැවීම් සකස් කරලා තියෙනවා. ඉතින් නීති පද්ධති ඉදිරිපත් කරනවා. මම හිතනවා මේ වෙලාවේදී මේ තිබෙන තත්ත්වය තුළ ලබාගත හැකි සහ ඉදිරිපත් කළ හැකි හොඳම අයවැය ජනප්‍රියම අයවැය නොවෙන්න පුළුවන්. නමුත් මේ අමාරු අවස්ථාව තුලත් බඩු වැඩි කිරීමක් ඉදම් වල අයිතිය ජනතාවට ලබා දෙන්න, මහල් නිවාස වල අයිතිය ජනතාවට ලබා දෙන්න, කුලී නිවාස වල අයිතිය ලබා දෙන්න කරන ලද විශාල ප්‍රයත්නයක් තුලින් මේකෙන් උත්සාහ කරන්නේ ජනතාව ශක්තිමත් කරලා අර චීන ප්‍රස්ථාපිරුල වගේ මිනිහෙකුට උදව් කරන්නට ඕන නම් මාළුවෙක් දෙන්නට එපා, බිලී පිත්තක් දෙන්න. අපි දන්නවා විපක්ෂයේ සමහර අය නත්තල් පප්ප වගේ අරක දෙනවා මේක දෙනවා මෙහෙම දෙනවා කියලා කියනවා. ඔක කියලානේ අපිට මේ රටට වෙලා තියෙන්නේ. ඒම දෙන්න නම් කොහෙන්ද මේක එන්නේ කියන එක කවුරුත් කියන්නේ නැහැ. ආදායම අඩුවීමක් තියෙනවා. අපේ මේ සම්පූර්ණ අයවැය තුල 70%ක්ම වෙන් කරලා තියෙන්නේ අපි ගත්ත ණයවලට අවශ්‍ය මුළු මුදලයි පොලියයි ගෙවන්නේ. එම නිසා ඒ අභියෝග තුල තමයි අපිට මේ අයවැය ඉදිරිපත් කරන්න සිද්ධ වෙලා තිබුණේ. බොහොම ස්තුතියි. දැන් ඔබතුමන්ලාට යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් පැහැදිලි කර ගැනීමක් අවශ්‍ය නම් කරුණාකරන ඉදිරිපත් කරන්න. මේ විපක්ෂය අපි දැක්ක මේ දින ගණනාවක් තුළම චෝදනාවක් කරනවා මේකේ වැය විතරයි තියෙන්නේ අයක් නැහැ කියලා. මේ සම්බන්ධව හිටව මුදල් ඇමතිවරයෙක් වශයෙන් ඔබතුමාට මොකක්ද කියන්න තියෙන්නේ? ඔව්. අය මම හිතුවා ඒගොල්ලෝ කියනවා කියලා අයත් තියෙනවා කියලා. අපි ඒක තමයි ඔබතුමාට මම කිව්වේ ඕන කිසිම රජයකට බදු වලින් තොරව රටක් පාලනය කරන්න බෑ. හැබැයි බදු ගන්න පුද්ගලයාට
එතෙන් තවත් බදු ගන්න එකට වැඩිය බදු දැලට අහු වෙලා නැති අයගෙන් බදු එකතු කර ගැනීම තමයි අපි මේකෙන් විශේෂයෙන්ම බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා තමයි අපි රෙමිස් එක ක්‍රියාත්මක කරන්න ඕන කියලා කියනවා. කවුරු හරි අලුතින් ඉඩමක් ගත්තා නම් ඔහුට ඉන්කම් ටැක්ස් ෆයිල් එකක් තියෙන්න ඕන කියලා කියනවා. කාර් එකක් ගත්තා නම් ඉන්කම් ටැක්ස් ෆයිල් එකක් තියෙන්න ඕන කියලා කියනවා. බැංකු account එකක් ගත්තා නම් ඉන්කම් ෆයිල් එකක් තියෙනවා. එතකොට මේ බදු දැලෙන් රිංගල ගිය කට්ටිය කොටු කරගන්න තමයි උත්සාහ කරන්නේ. ගන්න මිනිහගෙන් තවත් හුරම් කන්නේ නැතුව බදු ගෙවිය යුතු පරාසය පුළුල් කරන්න. අපි ඒකට කියනවා expand the tax net කියලා. ලංකාවේ බදු ගෙවන අය ඉන්නේ සක්‍රීය ෆයිල් ලක්ෂයකටත් වඩා අඩුයි. කොහොමද රටක් පාලනය කරන්නේ? ඒකින්ද මම හිතනවා ඒක තුලින් මේ බදු ටික අය කරගන්න පුළුවන් කියලා අපි හිතනවා. ඒක තමයි අය කරගන්න ක්‍රමය. ඊට පස්සේ මම හිතනවා අපි ක්‍රමක්‍රමයෙන් එක්ස්පෝර්ට් ඉම්පෝර්ට් රෙස්ට්‍රික්ෂන්ස් එක අඩු කරලා තියෙනවා. ඒ කියන්නේ ආනයනය සඳහා තිබුණු සීමා ඉවත් කරලා තියෙනවා. එතකොට ආනයනය වැඩි කරනකොට රේගුව හරහා අපිට පුළුවන් වෙයි ඊට වඩා වැඩි ප්‍රමාණයක් බදු වශයෙන් කස්ටම් ගාස්තු වශයෙන් අය කරගන්න. තුන්වෙනි එක අපි එක්සයිස් ඩිපාර්ට්මන්ට් එක හා මේ තුනම එකතු කරලා රෙවෙනියු ඔතොරිටි එකක් හදලා එක්සයිස් වලින් ආදායම් බදු වලින් වක්‍ර හා ඍජු සහ කස්ටම් ඩියුටි වැඩි කර ගැනීම සඳහා බලාපොරොත්තු වෙනවයි කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. මේක අමාරු දෙයක් නෙවෙයි. ඉතින් ඉස්සෙල්ලා ගෙවලා තියෙනවා. ඒක මම කිව්වේ දලදාලික නිෂ්පාදනයෙන් ශ්‍රී ලංකාව 25%කුත් ගෙවලා තියෙනවා. 23කුත් අය කරගෙන තියෙනවා. දැන් අය කරගෙන 8.5යි. මේක ප්‍රසාරණය කිරීම සඳහා ඕනතරම් පුළුල් අවස්ථා තිබෙනවා. දැන් ඒ වගේම තමයි ඔබතුමා සඳහන් කරන්නේ උද්දාමනය දැන් 2.5 ගන්න අඩු වෙලා තියෙනවා කියලා හැමෝම කියනවා. ඒක හරිය අපි පිළිගමු කියමුකෝ. නමුත් මෙතුමා දැන් ලබන ජනවාරියේ සිට වැට් බද්ද වැඩි කරලා දෙනවා 18%ක්. අපි දන්නා උද්දාමනය අඩු වෙන එක හේතුවක් තමයි අපි දන්නා විදිහට බඩු මිල ශීඝ්‍ර ඉහළ යන්නේ නැත්නම් උද්දාමනයේ ප්‍රමාණයක් පල්ලෙහාට බහිනවනේ. දැන් මේ තත්ත්වවල අර වැට් බද්ද වැඩි වෙන සිළුම භාණ්ඩවල මිල ඉහළ යනවනේ. එතකොට උද්දාමනය පාලනය කර ගැනීම සඳහා මොකක්ද ඉදිරියට ගන්නව පියවර? ඔව් ඒක තමයි හොඳ ප්‍රශ්නයක්. මම හිතනවා ඔබතුමා දන්නවා අපිට දෙකයි කරන්න පුළුවන්. එකක් තමයි බදු වශයෙන් ණය කරගෙන ණය ටික ගෙවලා මේක සස්ටේනබල් ඉකොනොමියක් කරා. ඒ කියන්නේ දීර්ඝකාලීනව පවත්වාගෙන යා හැකි නැවත බංකොලොත් නොවන ඉකොනොමියක් කරහා පවත්වාගෙන යන්න උත්සාහ කරනවා. එහෙම නැත්නම් මැෂින් ටිකක් අරගෙන සල්ලි print කරනවා. දැන් print කරාම වෙන්නේ ඔබතුමා කියපු එක. ගිය අවුරුදු වල අපි ඒක තමයි කරේ. දිගින් දිගටම print කරාම උද්දමනය යනවා 70%ක්. එතකොට ඔබේ අතේ තියෙන ලක්ෂයක් වටිනාකම 60000 වෙනවා. ඒක අපි වළක්ව ගන්න නම් අපිට සිද්ධ වෙනවා යම් ප්‍රමාණයකින් ටැක්ස් ටිකක් ආය කරගන්න. ඒ හින්දා ඊටාත්ම අපිට තියෙන්නේ අමාරු තේරීම් වලින් වඩා හොඳ තේරීම තෝරගන්න. ඒ හින්දාම තමයි යම් ප්‍රමාණයකට අපිට සිද්ධ වෙනවා ආදායම් බදු අය කරගන්නට. නමුත් ඒ අතරතුරදී අපිට ලබා දීලා තියෙනවා යම් ඉලක්ක මෙච්චර ප්‍රමාණයක් බදු වශයෙන් අය කරගන්නට ඕන. ණය ගෙවන්න නම්, පඩි ටික ගෙවන්න නම්, නිදහස් අධ්‍යාපනය තවදුරටත් පවත්වාගෙන යන්න නම්. ඉතින් ඒ හින්දා තමයි අපි බලාපොරොත්තු වුණු ඒ ප්‍රමාණය ආවේ නැහැ. ඒකට එක හේතුවක් තමයි ආවටත් වැඩිය මේ අපි බලාපොරොත්තු වුණට වැඩි වියදමක් වැඩි වුණා. මොකද පහුගිය අවුරුද්දේ උද්දමනය පාලනය කිරීම සඳහා අපිට සිද්ධ වුණා පොලිය වැඩි කරන්න. පොලිය වැඩි කරනකොට අපිට සිද්ධ වුණා වැඩි පොලියට රජයට ණය ගන්න. ඒක ගෙවන්න තව ටිකක් කාලයක් අවුරුදු 4-5ක් අපිට යනවා. ඒ කාලය තුළ ඒක වළක්ව ගන්න නම් අලුතින් print නොකරන්නට නම් අපිට ආදායම වැඩි කරගන්න ක්‍රමවාදයක් හොයාගන්නට ඕනේ. ඒ හින්දා අපිට සිද්ධ වෙලා තියෙනවා අකමැත්තෙන් හරි කවුරුත් කැමති නැහැනේ වැඩි විශේෂයෙන්ම ඒකයි මම කිව්වේ විශේෂයෙන්ම මැතිවරණයකට යන අවුරුද්දකදී කවුරුත් කැමති නැහැ තව දුරටත් මා ජනතාව පීඩාවටපත් කරන්න. නමුත් ඒක ගැන බල කරපු හින්දා තමයි මේ රටට මේක වෙලා තියෙන්නේ. ඒ හින්දා තමයි අපි කියන්නේ ජනාධිපතිතුමා මේ රාජ්‍ය අසීරු තීන්දුව తీරන ගන්නවයි කියලා කියන්නේ. ඉතින් ඔය නොගත්ත හින්දා තමයි පහුගිය කාලෙදී අපි බංකොලොත් භාවයට පත් උනේ. ලක්ෂ 6කින් කරගන්න පුළුවන් රාජ්‍ය සේවයට ලක්ෂ 16ක් බඳවගෙන තියෙනවා. කොහොමද මේක පවත්වාගෙන යන්නේ? 23ක් අය කරගත්තු අයවැය
8%කට පස්සට පාස් වෙලා තියෙනවා. ඒක එතකොට කවුරුත් මුකුත් කිව්වේ නැහැනේ. දැන් විපක්ෂය දැන් කෑ ගැහුවට 2019 දී මම කැබිනට් එකේ හිටියේ නෑ. ගාස්තු අය කරගන්නකොට අඩු කරනකොට කවුරුවක්වත් එකට විරුද්ධ වුණේ නෑ. පස්සේ ආර්ථිකයේ කඩාවැටෙනම කියනවා ආර්ථිකය කඩාවැටෙන එක හේතුවක් තමයි අය මේ ආදායම් බද්ද අඩු කර ගැනීම කියලා. ඒ හින්දා නැවතත් ඒකයි මම කිව්වේ අසීරු අමාරු තීරණ වලින් වඩා හොඳ තීරණය තමයි අපිට ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. බංකොලොත් භාවයකට ගිහිල්ලා උද්දමනයේ 100%කට වගේ ගිහිල්ලා ආය රට බංකොලොත් කරනවද? එහෙම නැත්නම් යම් ප්‍රමාණයක අසීරුතාවයක් දරාගෙන මේ අමාරු ගමනට සුදුසු අඩිතාලම දානවද කියන තමයි අපි තියෙන්නේ. ඔබතුමා හිතනවාද දැන් මේ අයවැය දැන් දෙවෙනි වර කියලා සම්මත වුණා මේ අයවැය සම්මත වීමත් සමග ජාත්‍යන්තර මූල්‍ය අරමුදෙන් ලැබෙන මුදල් ඉක්මනින් අපට ලැබෙයි කියලා? දැන් අයවැය සම්මත වීමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලෙන් මුදල් ලැබීමයි එකිනෙක සම්බන්ධයක් නැහැ ඒ දෙක අතර. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක අපිට වෙනම වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ වැඩපිළිවෙලට අනුව අපි කියනවා කාර්ය මණ්ඩල ප්‍රධානයක් ඇති කරගෙන තියෙනවා. ඊට අමතර වැදගත්ම දේ තමයි ඒ සම්බන්ධයෙන් විදේශ මුදල් විදේශ ණය මුදල් ප්‍රතිව්‍යුහගත කරන්නට ඕන. ඉතින් ඒ සඳහා දැන් චීනය ගිය සතියේ අපිට ඉතා හොඳ ප්‍රතිචාරයක් දක්වුවා. අපි පැරිස් ක්ලබ් එකයි ඉන්දියාවයි එක්ක දැන් කතා කරගෙන ඉන්නවා. අපි බලාපොරොත්තු වෙන්නේ තාමත්ම නුදුරු දිනකදී ඔවුන්ගේ ප්‍රතිචාරය ලැබෙයි කියලා. ඒක ලැබුණම මම හිතනවා IMF එකෙන් අපේ දෙවෙනි ට්‍රාන්ච් එක නිදහස් කරයි කියලා. මම ඔබතුමාගෙන් අහන්න කැමතියි ඔබතුමා දැන් හේතු දුන්නා විසල්ලා අවුරුද්දේ දැන් තියෙන තත්ත්වය පෙන්වලා දීලා ඔබතුමා පෙන්වලා දුන්නා ඇයි රටට මෙහෙම වුණේ කියලා. මගේ ප්‍රශ්නය පාර්ලිමේන්තුව නියෝජනය කරන අමාත්‍යවරයෙක් වශයෙන් පාර්ලිමේන්තුව මේ තත්ත්වයට වග කියන්න ඕනද? ඒක පළවෙනි ප්‍රශ්නය. ඊයේ ඔබතුමා නියෝජනය කරන පක්ෂයේ හැසිරීම ඉතාම අශීලාචාරයි. ඒ අශීලාචාර ලෙස മന്ത്രിවරු හැසිරුණේ සුප්‍රීම කෝර්ට් එකේ තීන්දුව සම්බන්ධයෙන් ඔපොසිෂන් ලීඩර් කතා කරපු හින්දා. ඔබතුමා මේ අවස්ථාවේ පාර්ලිමේන්තුවේ හිටියද මෙවැනි മന്ത്രി කණ්ඩායමක් සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව කොහොමද කටයුතු කරන්න ඕනේ? මම මේ වෙලාවේ පාර්ලිමේන්තුවේ හිටියේ නෑ. එවැනි ආකාරයට කටයුතු කිරීම මම පෞද්ගලිකව අනුමත කරන්නේ නෑ. මම කවදාවත් එහෙම කටයුතු කරලත් නෑ. කටයුතු කරන්න බලාපොරොත්තු වෙන්නෙත් නෑ. නමුත් ඒක එක පැත්තක්. පාර්ලිමේන්තුව වගකිය යුතුද කියන එක පාර්ලිමේන්තුව අනිත් හැම හා සමානවම එක හා සමානව වගකිය යුතුයි. නමුත් අපි දකිනවා මේ නඩු තීන්දුව සමහර අය Tamanට අවශ්‍ය විදියට වැරදි විදියට අර්ථ නිරූපණය කරන එක. මම මේ නඩු තීන්දුව කියෙව්වා. නඩු තීන්දුවේ තියෙන්නේ කොහෙවත් කියලා නෑ මේ මුදල් ඒගොල්ලෝ කියන්න හදන්නේ මුදල් මේකේ මුදල් හොරකම් කරලා තියෙනවා මුදල් පිටරට ගිහිල්ලා තියෙනවා පිටරට ගිය මුදල් ආපසු ගෙන්න ගන්නට ඕන මේකට ක්‍රමවේදයක් දෙන්නයි කියලා. එහෙම කොහෙවත් නෑ. ඒ ප්‍රතිපත්තිමේ වශයෙන් ගත යුතු තීරණ අවශ්‍ය අවස්ථාවලදී අරන් නෑ කියන එක තමයි ප්‍රධාන වශයෙන් කියන්නේ. රුපියල පාලනයේ බලහත්කාරයෙන් කෘත්‍රිමව රුපියල පාලනය කිරීම අපි දිගටම කිව්වා ඒක. මම ගිය අවුරුද්දෙත් කිව්වා කෘත්‍රිමව පාලනය කිරීම සඳහා කටයුතු කිරීම ඊට පස්සේ ටැක්ස් අඩු කිරීම ඒ අරුණාම ඒවා ප්‍රතිපත්තිමය තීරණය. තුන්වෙනි එක IMF එකට මොන වෙලාවෙද යා යුද්ධ නැත්තේ කියන එක තීරණය. ඒ ප්‍රතිපත්තිමය තීරණවල ෆෝල් අවුට් එක විය යුත්තේ දේශපාලනමය. මම හිතනවා ඒ ප්‍රමාණයට දැන් වංචාවක් තියෙනවා නම් හොරකමක් තියෙනවා නම් ඒක වෙනම ප්‍රොසිකියුට් කරන එක හරි. ඒ ප්‍රමාණයට දැන් වගකීම දරලා ඉවරයි. ජනාධිපතිතුමා අවුරුදු 5කට තෝරාගත්තු ජනාධිපතිතුමාට දාලා යන්න වුණා. අගමැතිතුමාට ඒක දාලා යන්න වුණා. මුළු ආණ්ඩුවම සම්පූර්ණයෙන්ම බාර දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ ජනතාව ඉදිරියට ගිහිල්ලා ඒකට මුහුණ දෙන්නට ඕන. නමුත් කවුරුත් අපි සත්භාවයෙන් විශ්වාස කරනවා IMF එක ඒ වෙලාවේ යන්න තිබුණා. රුපියල පාලනය කරගන්න නැතුව යම් ප්‍රමාණයක ඉඩ දෙන්න තිබුණයි කියලා. ඉතින් ඒ තීරණ ගත්ත අයත් හිතන්නට ඇති ඔවුන් කරන දේ හරි කියලා. මොකද 16 වතාවක් අපි IMF එකට ගියා. එයින්දා ඒ ප්‍රතිපත්තිමය තීරණ එක පැත්තකින් ගත්ත පමණින්ම ඒකට අපරාධමය වගකීමක් දෙන්න ගියොත් කිසිම මිනිස්සෙක් දේශපාලනයට එන එකක් නැති වෙයි. මැතුමනි. එම නිසා මම හිතනවා ඒකේ ෆෝල් අවුට් එක දේශපාලනීය විය යුතුයි. හැබැයි ඒ තුල
කවුරු හරි වංචාවක් කරලා තියෙනවා නම් අපරාධයක් කරලා තියෙනවා නම් දූෂණයක් කරලා තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් අපරාධ වගකීම දැරිය යුතුයි. ඉතින් මේ දෙක ඉතා පහසුයි අපිට කතා කරන්න. නමුත් ඔක තමන් පස්සේ ආපු දවසට තමයි මිනිසුන්ට තේරෙන්නේ. ඉතින් සද්භාවයෙන් ප්‍රතිපත්තිමය තීරණ ගත්තා නම් ඒකේ ෆෝල් අවුට් එක දේශපාලනය විය යුතුයි කියන එකයි මම නීතිඥවරයෙක් හැටියට විශ්වාස කරන්නේ. ඒ හින්දාම තමයි මම හිතන්නේ සුප්‍රීම කෝර්ට් එකෙන් කිසිම කම්පන්සේෂන් එකක් දීලා නැහැ. නමුත් ඒ වෙලාවේදී ගත යුතු තීරණ නිවැරදි අවස්ථාවේදී ගත්ත නැහැ කියලා එම නිසා පුරවැසියෙක් වශයෙන් එතුමාලා බලාපොරොත්තු වුණු ඒ ඩියු ඩිලිජන්ස් එක ඒ කණ්ඩායම තුලින් දකින්නට පිළිඹුණු නොවුණු හින්දා මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වෙලා තියෙනවා කියලා තමයි ඒක කියලා තියෙන්නේ. මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. මට මතකයි ඔබතුමා ඇමරිකාවේ ගිහිල්ලා ආවට පස්සේ මුදල් අමාත්‍යවරයා වශයෙන් මතනේ හිරු නාලිකාවේ හරි කොහමද මේ පෞද්ගලික නාලිකාවක මේ අදහසක් ප්‍රකාශ කරා. ඔබතුමා තනතුරු කිව්වේ නැහැ. නමුත් ඔබතුමා ඉතා පැහැදිලිව මේ ජජ්මන්ට් එකේ සඳහන් වෙන පුද්ගලයෝ කීප දෙනෙක්ව තනතුරු වලින් හඳුන්වලා කිව්වා අපි මේක ආණ්ඩුවට පෙන්වලා දුන්නා නමුත් කැබිනට් එක අහුම්කම් දුන්නේ නැහැ කියලා. අත් වශයෙන්ම මේ ඔබතුමා එදා ඉදිරිපත් කරපු අදහසයි ආචාර්ය වීරසිංහ පාර්ලිමේන්තුවේදී පළ කරපු අදහසුයි මේ සුප්‍රීම කෝර්ට් එකේ තීන්දුව බැලුවම කට්ටිය තුනම එකක් කියලා තියෙනවා. ඒක හරි. මොකද එකයි මම කිව්වේ දේශ ප්‍රතිපත්තිය වශයෙන් වැරදි තීන්දුව තීරණ රාශියක් තිබුණානේ. අපි එදත් කිව්වා අදත් කියනවා ඉස්සරහටත් කියනවා. එකක් තමයි මම කියපු එක රුපියල බලහත්කාරයෙන් දරාගෙන සිටීම. ඒක ඩිෆෙන්ඩ් කිරීම සඳහා සම්පූර්ණ රිසර්ව් එකම වියදම් කිරීම. දෙවෙනි එක තමයි IMF කට යන්නට වඩා විකල්පයක් නැති තැන. අපි කියන්නේ IMF එක තමයි හැම ප්‍රශ්නෙටම උත්තර කියලා. වෙන විකල්පයක් නැත්තා විකල්පයක් තියෙනවා නම් කමක් නැහැ. මොකද අපි නිකන් කහට හරි ගිහලා කවුරු හරි දෙනවයි කිව්වට ලෝකේ පිළිගන්නේ නැහැනේ. ලෝකේ කියන්නේ අපි වර්ල්ඩ් බැංක් එකට යනකොට කියන්නේ IMF එකට ගිහලා මේක සෙටල් කරගන්න. අපි ජයිකා එකට යනකොට කියන්නේ IMF එකට ගිහලා මේ ඒගොල්ලන්ගෙන් සර්ටිෆිකේට් එකක් ගන්න. ඒ හින්දා මේ ලෝකේ පිළිගන්න මේ සාහිතිකයක් ඇතුලින් එන්න ඕනේ. ඒක ප්‍රමාද වුණා කියන එක අපි එදත් කිව්වා අදත් කියනවා අවාසනාවකට වගේ. තුන්වෙනි එක මම දිගටම විශ්වාස කරනවා ඒ සර්වාර්ථික පික්චර් එක පිළිබඳ අවබෝධයක් නැතිව ටැක්ස් අඩු කරගෙන යාම හින්දා මේ අපේ සුබ සාධන ආර්ථිකය පවත්වාගෙන යන්න බෑ. එතකොට වෙන්නේ ප්‍රින්ට් කරන්න. ප්‍රින්ට් කරාම වෙන්නේ උද්දමනය වැඩි වෙන එක. උද්දමනය වෙනාම වෙන්නේ රට බංකොලොත් තුන එක. ඉතින් මේක ඉතා පැහැදිලි. ඉතින් ඒ හින්දා ප්‍රතිපත්තිමය වශයෙන් වැරදි තීන්දුව తీරන ගත්තයි කියන එක හරි. නමුත් මම හිතනවා ඒකට අපරාධ වගකීමක් තියෙන්න බෑ කියලා. මොකද එතකොට කාටවත් දේශපාලනය කරන්න බැරි වෙයි. කවුරුවක්වත් දෙන එකක් නෑ දේශපාලනයට. හොරකම් කරා නම් කමක් නෑ. That's a dangerous precedent. Some people just say without looking at the precedents. Please. Minister, the government has basically targeted a higher tax next year. I think 4.4 above 4 trillion rupees. 3 trillion. Yeah. But at the same time, you are increasing the taxes. We haven't seen much effort to reduce the government expenditure, especially from the government employees. You all have increased the salaries. At the same time, you all have been talking about these reforms and reducing the bloated government sector. What's happening on that side? Yeah, that I think we have had extensive consultation on the matter. One thing we need to understand, Anish, I think we have managed to control the inflation. But that doesn't mean that the prices which went up last year had come down. So people who used to earn 60,000 rupees, value of that 60,000 rupees have become 35,000 rupees. So we understand there is a difficulty for people. Some of the private sector, for example, government sector or export-oriented sector, the dollar has appreciated. As a result of which, in the rupee term, they have got more revenue. As a result of it, they have on their own had increased the salary. So the government sector is just not done. So we thought government sector going through severe difficulties. We all know that. Everybody, not that we are inhuman or something. We have come here to do what is possible to do. So therefore, we thought at that point in time, some degree of relief and redress must be given to them. That's the idea.
But as I told in Sinhala, these revenue targets are not unrealistic. It's not that you must go after the same people who are paying salary and try to take more from them, paying taxes. But there are so many people who are not within the tax net. Can you imagine that less than 100,000 active income tax files, other than of course the pay tax that's directly go from the salary? How can you run that? I think you need to have about 2 million tax files for a population of 22 million. And if you look at other countries, it's much higher than that. So therefore, there is so much of fiscal space to collect that. But let me emphasize that. That does not mean that people who are already paying taxes be further burdened. But people who have evaded the tax net must be brought into the tax net. That I agree, Minister. What I'm asking is, what is the government action to reduce the government expenditure from the government employee side? I know you can't do it overnight, no. 1.6 million people are there. If you try to say then for them to go out, you can't, that won't do. But as a matter of policy, we have suspended all recruitment other than very important ones, such as teachers. You need to have teachers to teach our kids, and nurses. Without nurses, you can't treat our people. So other than that, everything else we have almost come to a standstill. And all development activities we are not putting capital expenditure on that. Most of the things, other than what is really required to provide that platform for the growth. So we are doing all those things. And no, if you look at some of my embassies say that their vehicles, just one vehicle they have 15 years or so, we have not even bought a vehicle for them. So we have brought all those things down. But salaries, that's what I explained to you, we thought we need to increase because otherwise they were finding it difficult. Because for people whom we used to pay 2,500 rupees as Samurdhi, now we are paying 12,500, 15,000 also. Because the Asuma is that, to identify the people who really need it and pay them high, and remove the people who have been just taking without actually being qualified to take. So they are looked after there. Business people, they will, proportionately they'll increase the prices of their property. From bun to hopper to everything, they have increased that. So the people who are left out are actually among other people, they are not the only people, are the government sector. So that's why we thought we must give them some sort of a relief. Private sector, as I told, on their own have done that over a period of time. So this is the crowd which government is directly responsible. Two groups of people. One is the government servant. Second one are who need to get the social protection net. That is why we have increased that and increased this. So when I was the finance minister last year, when I discussed with the World Bank, IDB and AIIB, we repurposed $850 million US, which was otherwise to build the roads network and that and all those things. We thought rather than building that, we must first live, get our population to live. And we repurposed about 300 million to support this social protection net. So that it is in that context that we have no choice other than increasing some amount of salary for the government sector, because private sector they have the option to do it, otherwise they can do another job. So and people proportionately increase. The three-wheel driver will increase its hiring thing. The government sector, unless government increase, there is no other way to get it. Okay. Minister, what's the time frame for this external debt restructuring, Minister? Yeah, external debt restructuring, the first step is to get the framework agreement. So that's been worked out now. So there is a board meeting for the second of the IMF in December. So our target is by that time to get the
assurances. We are hopeful we should get it. Beyond that, when are we going to get the actual debt restructuring done? I'm unaware of it. Basically, we'll have to get that from either from the finance ministry or from the governor. Given those uncertainties like the debt restructuring and when we are going to start the repayment, Yes. what are the main challenges do you see economically next year? Yeah, I think that's a very good question. The debt sustainability analysis of the IMF had taken that into consideration. So, if our revenues come the way we have predicted, and when we postpone the payments, mostly it's going to be, when it comes to bilateral, it's probably repurposing of those things. So by the time you really start the paying the larger chunks, our economy should have or would have recovered sufficiently to have that amount of money. So the currently immediate challenge is for us to meet the high interest payments, which was a necessity during the last year's high interest rate regime borrowings to the government. So those are the challenges for the time being. But if the debt sustainability analysis is taken into consideration, all these things have been factored into this. That's what it's a debt sustainability. What they are saying is that those parameters over a period of time, from the debt from 129% of the GDP now to brought it down to the 95% of it. That's the idea. So apart from that, how many percent of the GDP per year for external debt payment? How many percent of it for internal debt payment? So all those that taken into consideration and factored and prepared the debt sustainability. So everything works according to plan. There's nothing to panic. So that's so I think if we don't play into gallery, despite the elections coming in, responsibly do this for the next 5 years, we can emerge stronger than what we were before. But if we abandon this, I'm worried it could be an even bigger disaster and with no return, because people who supported us during the last year, if we give up this halfway and abandon it, it's not going to support us never again. So I'm very worried. That's what happened to Zimbabwe. 10-15 years continuous inflation. Venezuela, Argentina, Greece, despite being 15 years in the EU, being in the EU took 10 to 15 years for them to come back. So we have made a relatively good comeback, but it's just the beginning. So I hope, despite the differences of opinion across the board in political divide, they will all act with responsibility. Minister, Tamilim Singalathana, can you explain? Okay. Debt research. Ennatha? IMF oda kadan vandu ippa rendavathu thavanai kedaikum appdin. Can you explain? Ennatha? IMF oda kadan thavanai rendavathu thavanai ippa kedaikum. அது எப்போ கிடைக்கும்னு எங்களுக்கு சரியாக செல்லலாது. அதில் 2 ஸ்டெப்ஸ் இருக்குது. முதலாவது வந்து ஸ்டாஃப் லெவல் அக்ரிமெண்ட் ஒன்று சைன் பண்ணணும். அது உங்களுக்கு தெரியும், சைன் பண்ணி அக்ரிமெண்ட்டுக்கு வந்துட்டாங்க. ரெண்டாவது வந்து ஆக முக்கியம், எங்களோட மெயின் கிரெடிட்டர்ஸ் இருக்கிறாங்க 3 குரூப்: பாரிஸ் கிளப், இந்தியா, சைனா எங்களுக்கு முக்கியமான ஒரு அக்ரிமெண்ட்டுக்கு வந்திருக்கிறோம் எக்ஸிம் பேங்கோட. அது எங்களுக்கு கிடைச்சிருக்கிறது. அது பிறகு சைனா எங்களுக்கு பெர்மிஷன் தந்தாங்க அதை ஷேர் பண்ணிக்கொள்கிறதுக்கு இந்த இந்தியாவோடையும் பாரிஸ் கிளப்போடையும். இப்போ பாரிஸ் கிளப்பும் இந்தியாவும் அதை கன்சிடர் பண்ணி கொண்டு இருக்கிறாங்க. எவ்வளோ அவசரமாக அது கிடைக்குமோ அதை வச்சால் எங்களுக்கு செகண்ட் ட்ரான்ச் வரும் IMF-ஆல். සිංහලතින அந்த එක්ස්ප්ලයින් කරන්න முடியுமா? ඔව්, දැන් ඔබතුමා අහපු ප්‍රශ්නය ඉතා වැදගත් ප්‍රශ්නයක්. කවදද IMF එකේ දෙවන වාරිකය අපිට ලැබෙයිද කියන එක. දෙවෙනි ලාවල්කේ ලැබීම සඳහා ඉතාමත් වැදගත් කටයුතු දෙකක් තියෙනවා අපිට කරන්නට. පළවෙනි එක තමයි කාර්ය මණ්ඩල එකඟතාවයක් ඇති කර ගැනීම. අපි මේ කාර්ය මණ්ඩල එකඟතාවය මේ වෙනකොට ඇති කරගෙන තියෙනවා. ඊට පස්සේ තියෙන්නේ අපේ ප්‍රධාන ණය හිමියන්ගෙන් කොටස්
ඔවුන්ගේ ණය කළමනාකරණය කර ගැනීම සඳහා ඔවුන්ගේ ඇගයීම් වාර්තා ලැබීමට. මේ වෙනකොට චීනයේ එක්ස්ට්‍රීම් බැංකුව අපිට ඒක ලබා දීලා තියෙනවා. ඒක ජයග්‍රහණයක්. ඒ ලබා දීපු ඒ තොරතුරු අපි මේ වෙලාවේදී ඉන්දියාව සහ පැරිස් ක්ලබ්වත් එක්ක බෙදා හදාගෙන තිබෙනවා. ඔවුන්ගේ එකඟතාවය ලැබුණම මට හිතෙනවා ඉතා ඉක්මනින්ම අපිට දෙවෙනි වාරිකය ලබා ගැනීම හැකියාව තියෙනවා. மினிஸ்டர் இன்னொரு கொஸ்டின் சி ஆஃப் ஸ்ரீலங்கான்றது கடல் ஸ்ரீலங்கா கடல் பகுதியில் சி ஆஃப் ஸ்ரீலங்கான்ற கடல் பகுதியில் பிரதமர் தினேஷ் குணவர்தன் அண்மையில் சொல்லியிருந்தார் இந்திய மீனவர்களுக்கு அனுமதி வழங்குறதுக்கான நடைமுறை பாஸ் ஒன்று கொடுக்க போகிறதா. இது வந்து அவ்வாறான திட்டம் வந்து முன்னெடுக்கப்பட்டிருக்குதா, எதிர்வரும் காலங்களில் முன்னெடுக்கப்படுமா, இதன் மூலமாக நாட்டுக்கு ஏதாவது வருமானம் கிடைக்கக்கூடிய வாய்ப்புகள் இருக்குதா? ஃபைனல் சொல்யூஷன் ஒன்றும் இன்னும் வந்தில்லை. பல ப்ரொப்போசல் வந்திருக்கிறாங்க. அதை பற்றி நாங்கள் இப்போ டிஸ்கஸ் பண்ணி இருக்கிறோம். எந்த டிசிஷனும் வந்தில்லை. தேங்க்யூ. ஓகே, இன்னும் ஒரே ஒரு கொஸ்டின் மினிஸ்டர். பாயிண்ட் பெட்ரோ கடற்பகுதியில் அண்மையில் 22 இந்திய மீனவர்கள் வந்து கைது செய்யப்பட்டிருந்தாங்க. இவங்களை உடனே கைது செய்யப்பட்டு சில மணித்தியாலங்களை விடுவிக்கிறதுக்கு நடவடிக்கை எடுக்கப்பட்டதா இந்திய ஊடகங்கள் வந்து செய்தி வெளியிட்டிருந்தாங்க. இந்திய நிதியமைச்சர் நிர்மலா சீதாராமனோட அழுத்தம் அப்படின்னு சொல்லி. இப்போ இதுக்கு வடபகுதியில் இருக்கிற மீனவர்கள் வந்து கடுமையான எதிர்ப்பு தெரிவிக்கிறாங்க, அப்படி விடுதலை செய்ய முடியாது அப்படின்னு. எதிர்வரும் காலங்களில் அவங்களை அப்படி விடுதலை செய்யறதுக்கான நடவடிக்கை எடுக்குமா, அல்லது இந்திய ஊடகங்கள் செய்தி வெளியிட்டிருக்கிற மாதிரி அழுத்தம் எதுவும் விடுக்கப்பட்டுச்சா? இல்லை, நீ எங்களோட கடல் பகுதிக்கு வந்தால் நாங்கள் அதுக்கு விரோதமாக எங்களோட லோவில் என்ன சொல்லியிருக்கிறதோ அது மாதிரி நாங்கள் ஆக்ட் பண்ணுவோம். தேங்க்யூ.